තෙරුවන් සරණයි. ඔබ මේ උතුම් පුන් පොහෝ දිනේදීත් එකතුලා ඉන්නේ නිවන තුරුණු සිත් වැඩසටහනත් එක්ක. ඔබට ජීවිතේ ප්‍රශ්න තියෙනවද? මේ ලෝකේ ප්‍රශ්න නැති කෙනෙක් හොයාගන්න බැරි තරම්. ඔබ හරියට කල්පනා කරලා බලන්න මේ ප්‍රශ්න හැම එකක්ම එකම දෙයක් එක්ක බැඳිලා තියෙනවා. ඒ කියන්නේ අපි අකමැති දෙයක් තියෙනවා නම් ඒක අපිට ප්‍රශ්නයක්. හැබැයි අපි කැමති දෙයක් ඒ විදිහට සිද්ධ වෙනවා නම් ඒක අපිට ප්‍රශ්නයක් නෙමෙයි. අපි අකමැති විදිහ ඇඳුමක් අපිට අඳින්න උනොත්, අපි අකමැති විදිහ කෑමක් අපිට කන්න උනොත්, අපි අකමැති විදිහ තැනකට අපිට යන්න උනොත් ඒක අපිට ප්‍රශ්නයක්. හැබැයි අපි කැමති දෙයක් කරන්න තියෙනවා නම් කවදාවත් අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ නිසා හැම වෙලාවකදී මේ කැමැත්ත අකමැත්ත කියන දේ අපේ ජීවිතයේ ප්‍රශ්නවලදී හුඟක් වෙලාවට බලපානවා. ඔන්න ඔය කාරණේ පොඩ්ඩක් ඔළුවේ තියාගෙන හිතේ තියාගෙන අපි අද සූදානම් වෙනවා කතා බහ කරන්නට. අපි බොහොම নমස්කාර පූර්වකව ආරාධනා කර සිටියා. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේහි ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසේ ධම්මික අපේ නායක ස්වාමීන් වහන්සේට අපි බොහොම নমස්කාර පූර්වකව ආරාධනා කර සිටියා. තෙරුවන් සරණයි අපේ හැමදුන්නේ. හැමදුන්නේ අපි මේ අද කතා බහ කරන්න සූදානම් වෙන්නේ මේ සුභර ගුණය ගැන. සුභර ගුණය ගැන තමයි අපි කතා කරන්නට සූදානම් වෙන්නේ. ඒත් එක මතක් කරන්න ඕනේ මේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුන ඉංග්‍රීසි මාධ්‍යයෙන් වගේම සිංහල මාධ්‍යයෙන් කියන මාධ්‍යයන් දෙකෙන්ම දහම් පාසල් පැවැත්වෙනවා. අපේ දරුවනුත් එකතු වෙලා ඉන්න අපිත් එක්ක මේ සුභර ගුණය ගැන අපේ හැමදෙරේ කතා කරන්නට. මොකක්ද මේ සුභර ගුණය කියලා කියන්නේ? සුභර පහසුවෙන් පෝෂණය කළ හැකි බව. ඒ තමයි එහි සාමාන්‍ය අදහස. අපි රෙහන් මහත්මයානේ මේක ඉංග්‍රීසිනුත් අපි සාකච්ඡා කරන නිසා වචනය ගත්තොත් easily supportable, easily supported with few responsibilities, simplicity, that's the meaning. එතකොට සුභර යනු පහසුවෙන් පෝෂණය කළ හැකි බව. තමාව තමාට පහසුවෙන් පෝෂණය කළ හැකි කෙනෙක් වෙන්න ඕනේ. අන් අය සමග ජීවත් වෙනකොට අන් අයට මාව පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් කෙනෙක් බවට පත් වෙන්න ඕන. මේක ගැඹුරින් ධර්මයේ තුල සකස් වෙනවා. විශේෂයෙන්ම ඔබ සීල දෙනාම අප සීල දෙනාම නිතර සජ්ජායනා කරන මංගල රතන කර්ණීයමෙත්ත කියන තුන් සූත්‍රයේ කර්ණීයමෙත්ත සූත්‍රයේ මෛත්‍රියේ වඩන අයෙක් විසින් ගිහි හෝ වේවා පැවිදි හෝ වේවා මූලික වශයෙන් සකසාගත යුතු උතුම් කරුණක් හැටියට සුභර කියන පහසුවෙන් පෝෂණය කළ හැකි බව කියන ගුණය සකස්ව තිබෙන්න ඕනේ. ඒ අනුව තමයි මෛත්‍රිය මනාකොට චේතෝ විමුක්ති හැටියට කාමච්ඡන්දාදී අකුසල ධර්ම බැහැර කරලා පිරිසුදු හිතකින් හැබෑම මෛත්‍රියක් තමා තමාට දක්වන හිතවන්ත භාවයේ වගේ සියලු සත්‍යයන් කෙරෙහිම පතුරවන්න මෛත්‍රිය පුළුවන්කම ලැබෙන්නේ මේ ගුණයන් එක්ක. එතකොට මේ ගුණය සුභර ගුණය වඩාත්ම උතුම් ගුණයක් ලෞකික වශයෙන්ුත් ලෝකෝත්තර වශයෙන්ුත් පහසුවෙන් පෝෂණය කළ හැකි බව. මාව මට පහසුවෙන් පෝෂණය කරගන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ. දැන් අපිට අවශ්‍ය මූලික දේවල් තමයි මූලික අවශ්‍යතා තමයි ආහාර, ඇඳුම් පැළඳුම්, බේත් හේත්, නිවාස. මේවා තමයි මූලික අවශ්‍යතා. එතකොට මේවා කොහොමත් අපි ලබන්න ඕනේ. එතකොට දැන් ආහාරයක් නම් ප්‍රධාන වශයෙන් ඒක පෝෂ්‍යදායී වෙන්න ඕනේ. වසවිස නොවෙන්න ඕනේ. ඒ වගේම Tamanට ශරීරන ප්‍රමාණයට ආහාර කොටසක් තියෙන්න ඕනේ. එතකොට මේක තමයි මූලික ආහාර ගැනීමේ අවශ්‍යතාවය ගැන කියනකොට අපි අදහස් කරන්නේ. එය පෝෂ්‍යදායී වෙන්නත් ඕන අපට ප්‍රමාණවත් වූ ආහාර කොටසක් ඒකේ බත් වේලකට අවශ්‍ය වයස් ප්‍රමාණය හැටියට හෝ ඒ පුද්ගලයාගේ පෝෂණ මට්ටමට අනුව සෑහෙන්න ඕන. එතකොට මෙතෙන්දී ඊළඟ පැත්තෙන් අපි දක්වනවා පහසුවෙන් පෝෂණය කරන්න හැකි වෙනකොට මම අනිත් පැත්තෙන් ලද දෙයින් සතුටු වෙන කෙනෙක් වෙන්නත් ඕනේ. ලද දෙයින් සතුටු වෙන කෙනෙක් වෙන්නත් ඕනේ. කෙනෙක් පෝෂ්‍යදායී ආහාරයත් යට ලැබෙනවා, ප්‍රමාණවත් ආහාරයත් ලැබෙනවා. නමුත් ලද දෙයින් සතුටු වුණු කෙනෙක් නොවුනොත් එතන ගැටලුවක් තියෙනවා. සමහරට ආහාර වර්ගය ගැන එයා සතුටු නොවෙන්න ඉඩ තියෙනවා. දැන් අද මේ ළමා හා තරුණ දරුවෝ බොහෝ විටක අපි නම් සඳහන් කළ යුතු වෙන්නේ නැහැ. සමහර ආහාර වර්ග වලට ඒව පෝෂ්‍යදායීත් නොවේ. සමහර විටක ඒ නිසලස කුස පිරෙන්නේත් නැහැ. හැබැයි වියදම වැඩි. වියදම බොහොම සැරයි. එතකොට අර එවැනි දේවල් වලට හිත බැඳිලා තියෙනවා. ඒක ධර්ම අදහසෙන් ගත්තොත් රස තෘෂ්ණාව නිසා. නමුත් අපිට හිත පුරුදු කරගත යුතු වෙනවා මෙලව ජීවිතයේ පාත්තන කොටත් පෝෂ්‍යදායී නම් ආහාරය ඒක ප්‍රමාණවත් මට්ටමක පවතින නම් ඒක මට ගැලපෙනවා. හැබැයි එහෙම නොවුනත් අවස්ථානුකූලව
අපි හිතමු දැන් අද නම් ආර්ථික අපහසුකම් තියෙන කාලයක තුන් වේලටම ওই විදියටම පෝෂ්‍යදායි කියන එකයි කුසට සරිලනයි ප්‍රමාණවත් කියන දේත් නොලැබෙන්න පුළුවන්. හැබැයි සරලව සඳහන් කළොත් මම මිය දෙන්නේ නැහැ. එක වේලක් කුසගිනි හිටිය කියලා. කුසගිනි ඉන්න කියන එකත් නෙමෙයි. එතකොට හැබැයි ලද දෙයින් සතුටු වෙලා මට ඒක පිරිමහ ගන්න තරම් හිතේ ගැටීමක් අමනාපයක් නැතිව පුළුවන්කම ලැබෙන්න ඕනේ. ඒක තමයි බලාපොරොත්තු වෙන්නේ. එතකොට මටත් මාව අමනාපෙන් ගැටීමකින් තොරව පාලනය කරගන්න පුළුවන්. එතකොට අම්මා තාත්තා ඇහුවොත් මේ දරුවන්ගේ පුතා ඔක ඇද්ද? ඔය ආහාරේ දුව ඇද්ද? දැන් මේකනේ අද ප්‍රමාණය මේ තියෙන අපි මෙහෙමනේ අද මේ දෙක කරගන්න ඕනේ. දැන් මම සතුටුයි ඒකත් එක්ක. අපි කොයිතරම් ආහාර අරගෙන තියෙනවද? ආහාර ගන්නවද? නෑ මම ගොඩක් සතුටුයි. මට මගේ ඉගෙනීම් කටයුතු හරි අනිකුත් කටයුතු හරි පහසුවෙන් කරගන්න පුළුවන්. අනේ ඒ වගේ අදහසක ගේන්න ඕන. දැන් රහන් මහත්මයාගේ විවාහ ජීවිතයක් ගත්තොත් තරුණ නැත්තන්ගේ ගෙවල් දොරවල් වල ගොඩක් බොහෝ විටක සම්ඩු දබරති වෙන්න පුළුවන්. මේ කෑම හැමදාම කන්න පුළුවන්ද? උදේටත් එකයි දවල්ටත් එකයි අර සරලව සඳහන් කළොත් හැමදාම පරිප්පු හැමදාම බතුයි එකම දෙයක්. වෙන මොකක්වත් නැද්ද මේකේ? ඒ වුණාට කොහොමද මේ දවස්වල අපිට අපහසුයි ආර්ථික වශයෙන් එක්කෝ මේ මාසය තුළ වැඩි වියදමක් ගියා දරුවන්ගේ ඉගෙනීම් ඇඳුම් පැළඳුම් ණය ගෙවීම් බොහෝ දේවල්. ඒ වුණාට ඕක කිව්වට මට හැමදාම මේව කෑම කන්න බෑ කියලා සම්ඩුවකට සමහර විටක මේක යොමු වීමක් වෙන්න ඉඩ තියෙනවා. එහෙම නොවුනත් හිතේ අමනාපයක් ඇති වෙන්න ඉඩ තියෙනවා. මං කොයිතරම් මහන්සිලාද මේ කෑම සකස් කරේ තියෙන දෙයින්. ඒ අපිට තියෙන දේෙන් සතුටු වෙන්නේ නැත්තේ කියලා අනිත් පැත්තෙන් අහන්න ඉඩ තියෙනවා. දැන් එහෙම දෙයක් නොවේ. ස්වාමියා බින්ද දෙමව්පියෝ දරුවෝ උනත් ඒ අවස්ථානුකූලව ආහාරයත් එක්ක සතුටු වෙන්න පුළුවන් නම් අපේ සංස්කෘතිය අනුව එක්ක ලුණු මිරිසුයි බතුයි උනත් පොල් සම්බෝලයි බතු එක්ක උනත් සතුටු වෙන්න පුළුවන් නම් ඒක දිව්‍ය පූජනයක්. ඔය අත් දෙකෙන් හදපු ආහාරය මගේ කුස පිරෙනවා වතුර ටිකක් බොනවා ඉතුරු ටිකට මදි නම් කියලා දැනුණොත් ඒක කොච්චර සතුටක්ද? මේක සාමාන්‍ය ජීවිතේ. ඇඳුම් පැළඳුමත් එහෙමනේ. දෙක්තරා කාලයකදී දැන් මුදල් තියනවා කියන අය වෙන ආකාරයට හිතන්න පුළුවන්. අපිට ඕක අදාළ නැහැ. අපිට ඕන තරම් මුදල් තියනවා ආහාරات ගන්න පුළුවන් ඇඳුම් පැළඳුම් තියෙන. එහෙත් කොයිතරම් ඔබට මුදල් තිබුණත් ආහාර පාන ලබන්න ඔබේ හිත ධර්මයට පුරුදු කරන්න බැරිද? අර මෛත්‍රියටත් අපි ගේනවා වගේ. මේ ලෝකේ කොයිතරම් පිරිසක් කුසගින්න ඉන්නවද? අඩු ගානේ මූලිකවත් ආහාර ටිකක් හොයාගන්න බැරුව තුන් වේල නෙමෙයි එක වේලක්වත් නිසි ආහාරයක් නැතුව අපේ රටේ කියන විදිහට යන්තම් පාන් කෑල්ලකින් පාන් පෙත්තකින් කුස පුරව ගන්න සිටින අය කොයිතරම් ඉන්නවද? ලෝකෙන් ගැන ඉස්සෙල්ලා තමන්ගේ රට ගැන නැත්තම් ඥාතීන් ගැන අසල්වසින් ගැන එහෙම හිතලවත් අපිට බැරි දෙයකට උදව්වක් කරන්න. එතකොට මුදල් තියෙනවා අපිට ඔක්කොම කරගන්න පුළුවන් කියන අයට ඒක හැම හිතන එක හොඳයි. සත්පුරුෂ මිනිස්සුෝ වෙන්න ඕනේ. ඔබට මුදල් තිබුණට ඔබම නෙමෙයි ආහාර නිෂ්පාදනය කරන. ඔක්කොම ඇඳුම් නිෂ්පාදනය ඔබ නෙමෙයි. ඔය ගේ හදාගත්තේ ඔබ නෙමෙයි. යාන වාහනය හදන්න හැම කෙනෙකුගේ සම්බන්ධයක් සහයෝගත්වයක් උපකාරීත්වයක් තියෙනවා. එතකොට අපි මිනිස්සු ඔක්කොටම ඕනොන් උදව් කරන්න ඕන. මේ විදියට අර මගේ හිත මාව සංසිඳව ගන්නවා කියන තැනකට. එතකොට ආහාර ගැන ඇඳුම් පැළඳුම් නිවාස ගැන කියනකොට ඇඳ පුටු මේස. මට මේ ඇඳ හොඳ නැහැ, මට මේ අල්මාරිය හොඳ නැහැ, මට මේ මේසෙ බෑ. දැන් දරුවෝ වුණත් මට මේ මේසෙ හොඳ නැහැ, මට අලුත්ම මේසයක් ඕනේ, මට අලුත්ම පුටුවක් ඕනේ. ඇඳුම් මේ දේවල් එක්ක හිතුවම අපිට අවබෝධ වෙන්න ඕනේ. මට අවශ්‍ය ප්‍රමාණයටද මම මේ දේවල් මිලදී ගන්නෙ. මම මේ අම්මලා තාත්තලාට කරදර කරන්නේ. දැන් අර මුලින් සඳහන් කළා වගේ දෙමව්පියන්ට හා ඔවුනුන්ට ඒව නඩත්තු කරගන්න පුළුවන්කම ලැබුණත් අපි එම විනාශ කරන්නේ නැතුව ඡාම් බවකට සරල බවකට පත් වෙලා ප්‍රසන්නව අන්නයටත් උදව්පකාර කරනවා කියන තැනකට සිතසිය යොමු කළ යුතුයි. ඒක රහන් මහත්මයාණී මෙලව ජීවිතයේ සන්තුෂ්ටියක් වගේම ධර්ම මනසිකාරයේදී වඩා උපකාර වෙනවා. බුදුදහම උගන්වන දාන පාරමිතාව අත්හැරීම කියන තැන. මොනතරම් ආහාර තිබුණත් ඔය කුසට දෙන්න පුළුවන් ප්‍රමාණය එකයිනේ. දැන් මේ කාලේ තියෙනවා අර ඕනතරම් බෙදා ගන්න පුළුවන් අවස්ථාව මුදල එක දුන්නට පස්සේ ඕනතරම් බෙදා ගන්න පුළුවන් ඉංග්‍රීසි කියන්නේ බුෆේ කියලා. බුෆේ ගම. ඔය සමහරු බෙදාගෙන කෑම කන්න බෑ. හිත සම්පූර්ණ වෙන්නේ නැති නිසා බෙදා ගන්න හැබැයි කුසට දාන්න බෑ. ඊට පස්සේ අර ටික ඔක්කොම ගිහිල්ලා බින් එකට හරි කුණු කූඩේට දානවා. මොන අපරාධයක්ද? අර හිත පුරුදු නැති නිසා. ගෙදර වුණත් වෙන්න පුළුවන් සමහර කෙනෙක් නුපුරුදුනොත් එහෙම අනිත් අය ගැන හිතෙන්නේ නැතුව අතට අහු වෙන ටික ඔක්කොම සමහරට ඔය චොකලට් එකක් වගේ පෙන් රස දෙයක් වගේ ඒක වැඩිපුරම කන්න යන ඉඩ තියෙනවා. ඒ වගේ වෙන්න පුළුවන් ඉඩ තියෙනවා. හැබැයි ධර්ම මනසිකාරයේ තුල නෑ මගේ හිතේ සංසිඳවා ගැනීමක්
පුළුවන්කම ලැබෙනවා. අපි අම්මලා තාත්තලා ටිකක් දරුවෝ කෙරේ එක කරනවා. පැණි රසක් ලැබුණත් පොඩ්ඩක් අරගෙන දරුවෝ කීවොත් නිසා චොක්ලට් පෙත්තෙන් පොඩ්ඩක් වුණත් පැණි රසක් දෙයින් කුඩා කෑල්ලක් වුණත් අරගෙන අනිත් සියල්ලම දරුවන්ට දෙන්න තරම් හිත හදා ගන්නවා. සමහරට දරුවෝ දුන්නත් පැත්තකින් තියලා ඊට පස්සේ ඒක දරුවන්ටම දෙනවා. දැන් ඒ වගේ දේවල්. එතකොට බෙහෙත් හේත් උනත් බෙහෙත් හේත් නැති නියම බෙහෙත අවශ්‍යම තමයි. හැබැයි රූපය වඩන්න බෙහෙත්, වෙන වෙන ව්‍යායාම් කරලා ලබන්න බෙහෙත්, හිසට ගන්න අනවශ්‍ය බෙහෙත්, නියපොතු වලට ගන්න අනවශ්‍ය ද්‍රව්‍ය, ওই විවිධාකාරයෙන් ගියොත් එම Tamanටත් එතකොට තියෙන ධනයත් එක්ක පාලනයක් කරගන්න, නඩත්තු කරගන්න බැරි නම් ගැටලුවක්. හැබැයි කියනවා අයටත් මම පිළිතුරක් දුන්නා. අපිට පුළුවන් තරම් සරල ජීවිතයක් ප්‍රසන්න වෙන්න ඕනේ. ඉතින් මේ තරුණ බවට පත් වෙමින් එන දරුවන්ටත් සියලු දෙනාටම අපේ ප්‍රසන්නකම එන්නේ හිතේ පිරිසුදුකමත් එක්ක. ධර්ම මනසිකාරයේ හිත තුළ ඇති වෙනකොට මේ ලෝකේ හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා. කිසිවක් ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ. ඒක මූලිකාංගයක් අද දවසේ. හටගත්ත හැම දෙයක්ම නැති වෙන උපන් සියලු සත්‍යවම මිය දෙනවා. ඒ නිසා ඒක ඕනම මොහොතක වෙන්නත් පුළුවන්. මෙන්න මේක හිතේ තබාගෙන දුර්ලභව ලබා ගන්න පුළුවන් මනුෂ්‍ය ජීවිතයෙන් උතුම්ම ප්‍රයෝජනයක් ලබන්න මාවත් මට පහසුවෙන් නඩත්තු කරගන්න පුළුවන් කෙනෙක්. හොඳින් මතක තියාගන්න ඕනේ මේ කියන්නේ කුසගින්න ඉන්න කියන එක නෙමෙයි. නඩත්තු කරගන්නවා කියලා. ඇඳුම් නිසි ඇඳුමක් අඳින්න නැතුව ඉන්න කියන එක නෙමෙයි. ගෙයක් දොරක් Tamanට අවශ්‍ය ප්‍රමාණයෙන් ඉදි කරගන්න නැතුව ඉන්න කියන එක නෙමෙයි. වේතේත් ගන්න එක එපා කියන එක නෙමෙයි. ඒව ගන්න ඕනේ. හැබැයි Tamanට ආර්ථිකය දරන්න පුළුවන්. දැන් දෙමෝපියෝ යට තියෙනවනම් දෙමෝපියන් ඒ ගත කරන ආර්ථික ස්වභාවයත් එක්ක අපි එකට එයට උදව්වක් කරන්න පුළුවන්ද? ස්වාමියා බිරිඳ හැටියට. බොහෝ අය අතර තියෙන ගැටලුනේ. ස්වාමියා බිරිඳ විවාහ වුණාට පස්සේ දකින දේවල් බොහෝ කෙනෙකුට ගෙවල් දරවල් කෙරේ, යාන වාහන කෙරේ, ඇඳුම් පැළඳුම් කෙරේ බොහෝ ගැටලු. හැබැයි ඔබේ වචනේ නම් ආදරය, කරුණා, විශ්වාසය, අවබෝධය. ධර්මයට අනුව ශ්‍රද්ධා, සීල, ත්‍යාග, ප්‍රඥා ගුණ වැඩෙනවා නම් පෙළේ හිටියත් ඒ ස්වාමියා බිරිඳ දිව්‍යාංගනක් වගේ ඔවුන්ට දැනෙන්න පටන් ගන්නවා. මහත්යෝ මොනව නැතුණත් කමන්නේ පැදුරි හිටියත් අපි සතුටින් ඉන්නවනේ. අනුන්ට ණයතුරුස් වෙලා කරගන්න බැරි දේවල් කරන්න ගිහිල්ලා ණය ගත්ත අය ඊළඟට ණය ඉල්ලනකොට දෙන්න බැරුව බැනුම් අහලා ඇඳ රත්තරන් වුණත් නිින්ද යන්නේ නැතුව බය ඉන්නවට වඩා මගේ ජීවිතය අපේ ජීවිත ධර්මානුකූලයි කියලා මතු අනාගතයේ බිහි වෙන හෝ බිහි වෙලා ඉන දරුවන්ටවත් ණයකාරයන්ගේ දරුවෝ කියලා අහන්න නැති වෙන්නේ අපිට ලද හැකින් සරල ජීවිතය සතුටින් මුහුණ දීලා ජීවිතය පාත්තන්න පුළුවන් ඒක මොනතරම් සැනසෙල්ලක්ද. ලෞකිකව කතාව ඇහුණා වගේම ධර්ම මනසිකාරයේ තුල බුදුදහමේ උගන්වන අත්තරීම නම් වූ අවබෝධයට හිත ගෙනෙන තැනක් ඒ තමයි සුභර ගුණය. easily supportable. අපි හොඳනේ. මම හිතනවා අද තරුණයෝ විදිහට යෞවනයේ විදිහට අපි හැම කෙනෙක්ටම තරුණයෝ විදිහට කතා කරන්නට වැදගත්ම මේ කාරණයක් තමයි ධර්ම කාරණාවක් තමයි අපි ස්වාමීන් වහන්සේ සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. ඔබ වහන්සේ කිව්වා හා සමානවම මේ මම ලුණුයි වතුයි හරි කාලා ඉන්නම් කොහේ හරි මේ තියෙන පැලකුණත් මට ඉන්න පුළුවන් එහෙම කියලා තමයි හුඟක් වෙලාවට පටන් ගන්න අපි ජීවිතේ පටන් ගන්න. හැබැයි හුඟක් වෙලාවට ජීවත් වෙලා ටික කාලයක් යනකොට එහෙම ඉන්න බෑ. ඒ තරමට අපි සිත දියුණු කරලා නැහැ කියන කාරණේ පිළිබඳව අත්දැකීම් තියෙන ලොකු පිරිසක් අපිත් එක්ක ගනුදෙනු කරනවා මේ සමාජය ඇතුළේ අපි දකිනවා. ඉතින් ඒ නිසා මේ විදිහට තරුණයන්ට මේ ධර්ම කාරණා ගැන අද විශේෂයෙන් මේ අද කතා කරන කාරණේ පිළිබඳව ගැටලු තියෙනවා. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ මේ පැවැත්වෙනවා ඉංග්‍රීසි මාධ්‍යයෙන් වගේම සිංහල මාධ්‍යයෙන් කියන දෙකෙන්ම දහම් පාසල් පැවැත්වෙනවා. ඒ විදිහට ඒ සදහම් සෙනසුනේ දහම් පාසලෙහි ඉංග්‍රීසි මාධ්‍යයෙන් වගේම සිංහල මාධ්‍යයෙන් දෙකෙන්ම ප්‍රශ්න නගන්න ද සූදානම් වෙලා ඉන්නවා. අපේ මුලින්ම අපේ දැරිවියක් ඉන්නවා. අහන්න ගන්න ඔයාගේ අවස්ථාව තියෙනවා ප්‍රශ්න අහන්න අපේ හාමුදුරුවන්ගේ. ගරු ස්වාමින් වහන්සේ බෞද්ධයන් වශයෙන් නිවන් මාර්ගය අවබෝධ කරගන්නා ගමනේදී සුබරෝ ගුණය අප ජීවිතයට අදාළ කරගන්නේ කෙසේද? ඔද්දුව අපි ඒක ධර්මයෙන්ම විසඳාගත්තු ප්‍රශ්නයක් හැටියට මුලින්ම අපි දකිනවා. දැන් නිවන් මඟ නිවන කියන්නේ නිබ්බත්ති, නිබ්බාන, නිර්වාණ, නිවන. නිවීම. ලෝභ දෝෂ මෝහාදී කෙලෙසුන් වලින් මුළුමනින්ම බැහැරවීම නිවීම තමයි නිබ්බාන කියලා කියන්නේ. එතකොට අන්න ඒ අරමුණට යන්න අපිට පැහැදිලි අවබෝධයක් අවශ්‍යයි දුව පුතාලා. එයි අපි නිවන් දකින්නේ. අපි එකත් විසඳ ගන්න ඕනේ. අර පුරුද්දට සංස්කෘතියට අනුව නිවන් සප ලැබේවා කියලා අවසානයේ බොහෝ අයගේ අවසන් කටයුතු වලදී ඒ අයට හිමි වෙලා තියෙන්නේ දැනීම විතරයි මිය ගිය අයට නිවන් සප ලැබේවා කියලා. හැබැයි ජීවිතේ ඒක වෙනුවෙන් මොකුත් කළාද කියලා මාර්ගය ධර්ම මාර්ගය අනුගමනය කළාද කියන එකේ ප්‍රශ්නාර්ථයක් තියෙනවා. එහෙම හිතුවම. ඒ නිසා
දීර්ඝ සංසාර ගමනේ අප්‍රමාණ කාලයක් අපි දුක් විඳලා තියෙනවා. බුදු දහමනෝ අපි ඉගෙන ගත්ත දේ, ඉගෙන ගන්න දේ, උගන්වන දේ. මනුෂ්‍ය ජීවිතයක් ලැබීම ඉතාම දුර්ලභ කරුණක්. අප්‍රමාණ කාලයක් දුක් විඳලා තමයි මිනිස්සෙක් වුනේ. වැඩිපුරම සතර පහ ඉපදිලා දුක් විඳලා තියෙනවා. දැන් දරා ගන්න බැරි දුකක්, ලෙඩක්, වේදනාවක් ඇති වුණොත් සමහර අය කෑ ගහලා අඬනවා. තවත් නම් මාව උපදින්න එපා මෙහෙම දුක් විඳින්න නම් කියලා. ඒක දරා ගන්න බැරුව. එතකොට සතර පහේ කල්ප ගණන් ඉපදිලා දුක් විඳොත් මොනතරම් කාලයක්ද කියලා හිතා ගන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි නිවන, කෙලෙස් නිසා තමයි මේ අපි සසර හැදෙන්නේ, දුක් විඳින්න ප්‍රධාන කොට සතර පහේ සකස් වෙන්නේ. එතකොට අන්න එතනින් බැහැරවීම තමයි මේ නිවන කියන සංකල්පය, අදහස, ඒ අවබෝධයට අපි එන්නේ. ඒ වෙනුවෙන් සුබර ගුණය පහසුවෙන් පෝෂණය කරන්න. එතකොට අර නිවන වෙනුවෙන් කෙලෙස් ප්‍රහාණය කිරීම වෙනුවෙන් අපේ හිත තුළ අවබෝධය ඇති කරගන්න ඕනේ. හටගන්න හැම දෙයක්ම නැති වෙලා යනවා. ගැඹුරු වචන ගත්තොත් හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන හැම ඵල විපාක හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙන. දැන් ওই දුව කියන්නේ ධාතු හතර ශරීරය. පඨවි ආපෝ තේජෝ වායෝ. තද ගතිය වැగిරෙන බව උස්නේ වායෝ. ওই හතර එකතුව තමයි අපිට මේ පේන කය. දැන් ලෙඩ වෙනවා, දි รา ගෙන යනවා, කෙස් පැහෙනවා, දත් වැටෙනවා, මූණ රැලි වැටෙනවා. මේ ඔක්කොම අර ධාතු හතරේ විසිරීම. ඒ හේතු හොඳට සමානව තියෙනකන් ඵලය හොඳයි, හොඳ පෙනුමක් ශාරීරික. ඒක විසිරලා යනකොට තමයි රිදෙන්නේ, බින්දෙන්නේ, ලෙඩ වෙන්නේ, මේව දේ වෙන්නේ. එතකොට ඒ ස්වභාවය අපි අවබෝධ කරගෙන සම්මුතියට පැවැත්ම තුළ මම මගේ කියලා පැවැත්වුවත් පරම සත්‍ය වශයෙන් ඇත්තම කතාව මම මටවත් අයිති නෑ. මම මට අයිති වුණා නම් මොකද අපි මේ ළඟම තිබුණු රෝගේ කොවිඩ් හැදුනේ නේද? අන්තිමේ කටයි මූණයි ඔක්කොම බැඳලා තිබ්බනේ. කතා කරගන්න බැරි තනි කල්ලක් තිබ්බනේ. ගෙදර ඉන්න ඈත් කල්ලා තිබ්බනේ ලඟ වෙන්න එපා කියලා. මාරාන්තික වුණානේ අවසානයේ හුස්ම පවා. මම හැබෑවට මට නෑ. මගේ අයිතියක් නෑ. ඒ බව තේරුම් අරගෙන සරල ජීවිතයකට, සරල කියන්නේ නොකා නොබී ඉන්න එක නෙමෙයි. සරල පහසු සංසුන් ජීවිතයකට ප්‍රධාන ආහාර, ඇඳුම් පැළඳුම්, බේතේත් නිවාස කියන දේව අපි උපකාර කරගන්නවා. දුවේ මොනතරම් ධනයක් තියෙන තැනක ජීවත් වුණත් සමහරලාට අපිට සමහර ඔය පහසුවෙන් පෝෂණය කළ හැකි කියන තැනට පුරුදු වෙන්න ඕනේ. දැන් සමහරුන්ට රිහන් මහත්මයාණෙනි කැම දුන්නම එක්ක නිවිලයි කියනවා. එක්ක උණුයි කියනවා. එක්ක රස නැහැ කියනවා. එක්ක මේක වැඩි කියනවා. එක්ක උදේට ගත්ත ආහාරම තමයි මේකත් කියනවා. කවදාවත් සතුටු වෙන්නේ නැහැ. මොනවා දුන්නත් එක්ක අඩුවක්ම තමයි දකින්නේ. එතකොට පහසුවෙන් පෝෂණය කරන්න බෑ. මම මොකද කරන්නේ එහෙම නැන්ද? මොනවා දුන්නත් මොකක් හරි කතාවක් කියන්න. ඒක රසවත් නම්, ඒක පෝෂ්‍යදායි නම් පොඩ්ඩක් එහා මෙහා වුණත්, ලුණු ඇඹුල් එහා මෙහා වුණත් ඒක පරිභෝජනය කරන්න තරම් හැකියාවක් අපිට තිබෙන්න ඕන. ඔය කියන්නේ අවබෝධය, ධර්ම අවබෝධය. රස තෘෂ්ණාවෙන් එහා වෙලා අර කියන්නේ මේක බෑ කියලා හැමතිස්සෙම පැමිණිලි කරන්නේ රස තෘෂ්ණාවත් එක්ක. ඒ රසයකට බැඳිලා ධර්මයේ කිව්වොත් එයා සක්කාය දිට්ඨිය මම මගේ කියන හිතින් අල්ලගෙන ඉන්න එකටම බැඳිලා මේකමයි ඕනේ, මේක දුන්නේ නැත්තම් මම කැම කන්නෙම නැහැ, මට ඕනෙම නැහැ කියන අදහසක එහෙම වෙන්න ඕනේ නැහැ. සමහර තැන් තියෙනවා රහන් මහත්මයානි, දැන් පොදු තැනකට ගියාට පස්සේ ඔබට වෙයි අර පොදුවේ හදලා තියෙන දේ වසවිස නොවේ නම් Tamanට ආහාරයේ කුසට ගැටලුවක් වෙන්නේ නැත්තම් සමහර විටක කැමැති අකමැති වුණත් ටිකක් හරි ස්වල්පයක් හරි අර පොදුවේ සමගියෙන් ඒක එකතැන භුක්ති විඳින්න පුළුවන්කම ලැබෙන්න ඕන. දැන් ගෙදරකට ගිහිල්ලා ඒ ගෙදර දීපු ආහාරය දැන් දුව පුතා කැමති නැහැ කියලා මම ඕක කන්නේ නැහැ කියලා පැත්ත කරලා හිටියා. කෑවේ නැති වුණත් ආහාරයට ගත්තේ නැති වුණත් අර කොන් වෙල වගේ ඉන්නකොට අර ගෙදර ඉන්න ඔක්කොම අපහසුතාවටපත් වෙනෝනේ. ඇයි එතෙන්ට ආවේ එහෙනම්? අය ආවනම් අපි නිවැරදි මඟක ඒ හැම දෙයකට මුහුණ දෙන්න පුළුවන්කම ලැබෙනවා. මේ ධර්මයෙන් ගත්තොත් එහෙම අපිට අපේ ජීවිතයේ ඇතිවෙන ලාභ අයසස නිന്ദා ප්‍රශංසා සැප දුක් සමසිතින් දරා ගැනීමේ හැකියාවක් තිබෙනවා. මේක තමයි නිවන් මඟ අත්හරිනවා කියන අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත් කොට දකිනකොට මට ජීවිතයේ මහ පොළොවේ පය ගහලා ජීවත් වෙන්න පුළුවන් කෙනෙක්. ගෙදරින් කියන්න පුළුවන් අමතාත්තා අමාරු නම් මේ කාලය තුල මහන්සි වෙන්න ඕනේ. පොඩ්ඩක් සපත්තු දෙක කැඩිලා තිබුණත් මම ඒක මහගෙන හරි මට පුළුවන්. බෑග් එක පොඩ්ඩක් මේ විල තිබුණත් ඒක මම පාවිච්චි කරන්න මට දැනෙනවා. මොකද මම සත්පුරුෂයෙක් නම් මම ගුණවත් නම් බෑග් එකක් නැත්තම් අතේ පොට්ටි කරගෙන ගියත් ඒක මට ගැටලුවක් නෑ. මම පස්පව් කරන්නේ. මම සත්පුරුෂ කෙනෙක්. මම ඉගෙනින් කටයුතු හොඳට කරනවා. පෞල් ජීවිතයකත් ඒ වගේ. මාලිගාවක් නොවුනට හැබැයි පැලේ හිටියත් අපි සත්පුරුෂ මිනිස්සුයෝ නම් ඒක කොයිතරම් වටිනවද? ඉතින් මාලිගාවකත් ඉඳලා සත්පුරුෂෝ ඉන්නවනම් ඒක වඩාත් වටි. ඒකේ ගැටලුවක් නෑ. නිවන අරමුණු කරනකොට ওই යථාර්ථය දකින්න තමාගේ හිත තමාට দমনය කරගන්න. චිත්තස්ස දමතෝ සාදු. අනේ
සිත දමනය කර ගැනීම වඩාත්ම යහපති. ඒක තමයි සැප කිව්වේ නිවන් පිණිස හේතු වෙන්නේ. හොඳයි. ඔබ අපේ වැඩසටහන අරබන මේ පොහොය දිනේදී මේ වැඩසටහන අරබන අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නම් මම ආරාධනා කරනවා දුව පුතා එළියේ ඉන්නවා නම් මේ රූපවාහිනිය ළඟට කිට්ටු කරන්න මේ වැඩසටහන බලන්න දෙන්න ශ්‍රවණය කරන්න දෙන්න බලන්න දෙන්න. හේතුව මට හිතෙනවා මමත් තරුණයෙක් විදිහට මේ තරුණයෝ අපි හැම කෙනෙක්ටම ගැලපෙනව මාතෘකාවක් තමයි දහම් කාරණයක් තමයි අපේ ස්වාමීන් වහන්සේ සාකච්ඡා කරන්නේ. තරුණ කාලේදී තමයි අපි රස පස්සේ දුවන්නේ, රූපේ පස්සේ දුවන්නේ, ශ්‍රවණේ පස්සේ දුවන්නේ. මේ හැම දෙයක්ම අපි ජීවිතයේ අත්දැකීම් අඩු නිසා ඒ හැම දෙයකටම දුවන්නේ මේ කාලේදී. හැබැයි ඒක හරි විදිහට කරන්න කොහොමද කියන එකට ධර්මානුකූල පිළිතුරක් ධර්මානුකූල ප්‍රවේශයක් තමයි අපේ ස්වාමීන් වහන්සේ ලබා දෙන්නේ. අපි තවදුරටත් සාකච්ඡා කරන්න සූදානම්. අපි විරාමයකට ගිහිල්ලා එමු. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සැලසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මෙරිසේ ධම්මික ස්වාමින් වහන්සේ තමයි අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. නිවෙන තුරුණු සිත් වැඩසටහනත් එක්ක ඔබ දන්නවා. අපි දැන් මේ විරාමය අතරතුරත් අපේ ස්වාමින් වහන්සේත් එක්ක සාකච්ඡා කරේ. දැන් මෙතෙන්දී අපේ දහම් පාසලේ දරුවෝ ඉන්නවා. මේ දැන් මේ හැම කෙනෙක්ම අපි බොහොම ශ්‍රද්ධා සම්පන්නව මෙතන වාඩි කරලා තියෙනකොට විරාමයේ අතරතුරේදී පොඩ්ඩක් ඉතින් අපි නිදහස් වෙන්න කියලා කිව්වා මේ ඉන්න අමාරු නම් එතකොට අපේ ස්වාමීන් වහන්සේ මතක් කරා සුභරෝගුණය කියලා කියන්නේ අන්න ඒක තමයි. බොහොම සරලව තරුණයන්ට දැනෙන විදිහට අපේ ස්වාමීන් වහන්සේ ඒක මෙතෙන්දිත් පසක් කර හිටියා. විරාමයේ අතරතුරේදී සිද්ධ වෙච්ච සිද්ධියක් මම ඒ කිව්වේ. අපේ දහම් පාසලේ තවත් අපේ පුතෙක් සූදානම් වෙලා ඉන්න මම හිතන්නේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් තමන්ගේ ප්‍රශ්නය අහන්න. Most venerable Swamin Wahanse, Subara is a quality that is included in the Karaniya Metta Sutta. Kindly explain how Subara can affect the development of Metta. Metta or loving kindness. But it's not love. Love is kind of selfish. People used to say, I love you as long as you love me. Otherwise, mind your business. People used to say. But when you use the word of metta, metta means completely free from attachment. Without having any kind of attachment, metta mind is ready to spread over, regardless of gender, color, skin, religion, country, whatever. Like myself. May all living beings be well and happy. That means I love myself. I don't want to be beaten by anyone else because of I love myself. I like everything what I wish to have. Therefore, like myself, may all living beings be well and happy. To train in this way of metta, I have to have a free mind, independent mind. That means without having any kind of very strong attachment, that means anger, jealousy, hatred, or any kind of craving, whatever kind of disturbing thought, just we have to refrain from those thoughts. And then I have to clean my mind. My mind is ready to spread metta thoughts towards all of you or all of beings. Because my mind is so clean, so clear. Otherwise, if I have any kind of, aggressive movements in my mind, I don't like this food, I don't like this cloth, I don't like this chair or my room, I don't like that vitamin or whatever. I need these kind of qualities. This is what I really need. People used to say, even young people used to say, when their parents offer food or clothing, sometimes they may claim, no, every day I can't go through this kind of food. I need this kind of quality food. Or people used to say, this is delicious food. I really need it. I really love it. People used to say. Otherwise, they may say, I hate it. People used to say. So that's why, if I'm going to have simplicity or contentment what you have, and then you are going to satisfy with that, you have to have a train with that feelings of Subara. Subara means easily supportable with you got with few requisites or prerequisites. That means you are trained to accept what you got or what you have or what you had. And then easily you can practice metta or loving kindness. I know how about my feelings of my behavior, my career, my life. I want to be happy with my action. But still I have to work harder, study well. Or I have to follow our married life when I talk about married people. Also, when we talk about other senior people, of course we are married and then have kids. Also now we became grandparents, but still
We have to be happy with what we got. That means I am easily supportable by myself, at the same time by other people. I can live anywhere in the world. I can live anywhere under this moon or sun. That's the kind of feelings just we have to train with our own mind. That means my mind is ready to spread or practice loving kindness easily, especially focusing on Nibbana. Thank you. ගරු ස්වාමීන් වහන්ස පෘථග්ජන මිනිසුන් වශයෙන් අපි ලාභ අලාභ යස අයස නිന്ദා ප්‍රශංසා දුක සැප යන මේ අටලෝ දහමින් කම්පා නොවි ලද දෙයින් සතුටු වීමට මෙම සුබර ගුණය උපයෝගී කරගන්නේ කොහොමද? හැබැයිම දුව ධර්මයේ තුල නිරන්තරයෙන් පවසන දෙයක් තමයි අෂ්ටලෝක ධර්මයේ අකම්පිතව සිටින්න කියලා. අපිට බොහෝ විටක මේ අකම්පිතව හෝ කම්පා වෙන්නේ නැහැ කියලා ඇහෙනකොට හිතෙන්නේ කම්පා වෙන්න එපා දුක කෙරෙහි. එහෙම නැත්නම් නිന്ദා කෙරෙහි, අයස කෙරෙහි, අලාභ කෙරෙහි. ඒ තමයි බොහෝ විටක හිතෙන්නේ. නමුත් හැබෑවටම ලාභය කෙරෙහි, ලාභය කියන්නේ මේ මුදල් ලාභයක් ගැනම නෙමෙයි. තමා කැමැති අරමුණු අපි ඉටු කරගන්නව නම් ඒක ධර්මයේ හඳුන්වන ලාභය. ඒතර ලාභය කෙරෙහි අකම්පිත වෙන්න. අකම්පිත කියන්නේ තණ්හා මදමානේ දිට්ඨියට එන්න එපා. උඩඟු වෙන්න එපා. මගේ අරමුණ ඉටු කරගත්තා. දැන් මේ පසුගිය සුමාන දෙකකට ඉස්සෙල්ලා සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රතිඵල ආවා. එතකොට දැන් ඔබේ යහළුවන් හා සමග සමහරට සැසඳුවොත් ඒ අයට වඩා මට ඉහළම ප්‍රතිඵලයක් තියෙනවා කියලා ඔබ මානියටපත් වෙන්න ඕනේ. ඔබ උපේක්ෂා ගුණයට එන්න. මගේ උත්සාහයේ අදිෂ්ඨානයේ ධෛර්යයත් එක්ක මම ඉහළ ප්‍රතිඵලයක් ලැබුවා. ඊළඟ අධ්‍යාපන කටයුතු කරගෙන ගිහිල්ලා මම සත්පුරුෂ මිනිසෙක් වෙනවා. එදා තිබුණ ඔබේ අනතිමානීය ගුණය, ඔබ කියන්නේ නිහතමානී කියලා, අනතිමානීය ගුණය, කාරුණික බව, අන්නයට උදව්පකාර කිරීම, වෙනද වගේම අම්මා පච්චි දෙමව්පියෝ සතුට දෙන දෙයක් හිතේ හොඳම දෙයක් නේ දෙන්නේ. හැබැයි දෙමව්පියන්ට තියෙන දේ හොඳම දේ පොල් සම්බෝලය බතු වෙන්න පුළුවන්. එකේ ලෝලුවක් වෙන්න පුළුවන් තියෙන හොඳම දේ. ඒගොල්ලන්ට ආහාරයෙන් පස්සේ ඕගොල්ලන්ට දීපු හොඳම දේ පළතුර යම්තම් කෙසල් ගෙඩියක් වෙන්න පුළුවන්. විභාගයක් සමත් වෙලා සමහරට රැකියාවකුත් අරගෙන තියෙන කෙනෙක් වුණා ලද දෙයින් සතුටු වෙලා ඒ ලාභය කෙරෙහිත් මානියට යන්නේ නැතුව ඉන්න. හැබැයි තව ටික දවසකින් සමහරට අඩුපාඩුකම් තියෙන්නත් පුළුවන්. අඩුපාඩුකම් තියෙනකොට පාසල් ඉගෙනීම වෙන්න පුළුවන්, තරුණැත්තන්ට වෙන්න පුළුවන්, රැකියාවට යනකොට වෙන්න පුළුවන්, ඇඳුම පැළඳුම වෙන්න පුළුවන්. එදිනෙදා කටයුතු වලට අර මුලින් තිබුණු දේවල් නැති වෙන්න පුළුවන්. මෙහෙම කියන්න පුළුවන් වෙනද නම් අපේ ගෙදර කොච්චර දේවල් හැම වෙලාවෙම කෑම මොන හරි තිබුණා. අඩුවක් තිබුණේ නැහැ. ඕන තරම් තිබුණා. 7-8 දිනක් අපිට නොකියාවක් දෙන්න තරම් දෙයක් තිබුණා. දැන් ඉතින් අපි ඉන්න 2-3 දෙනා වුණත් බොහොම අමාරුවෙන් තමයි මේවා පරිස්සම් කරගන්නේ කියන අර පිරිමැස්මෙන් කියන තැනක ඉන්න පුළුවන්. ඒකට සුසුන් ලන්න ඕනේ නැහැ. දීර්ඝ හුස්මක් උඩට අරගෙන පහළට හෙලලා ළඟ ඉන්න එක්කෙනාට දැනෙන විදියට ඔයා මාවත් ඔළුවට නාහින් ඇදලා ගන්න තරමට දීර්ඝ හුස්මක් ගත්තේ කියලා කියන තැනකට කියන්නේ නැති වෙන. ඒක තියෙන්නේ කම්පා වෙලා. අනේ අපිට මොකද උනේ කියලා. නෑ ගැටලු මතුවෙනකොට උත්සාහයෙන් ධෛර්යයෙන් කටයුතු කරන්න ඕනේ. හැබැයි අඬන්න ඕනේ නෑ. කම්පා වෙන්න ඕනේ නෑ. දුක් වෙන්න ඕනේ නෑ. කාත් එක්ක කෙරේ තරහ වෛරය ඇති කරගන්න ඕනේ නෑ. දැන් ගැටලු ඇති කරපු අය කෙරෙහි විසඳන්න අපි කියන එක හොඳයි. නීකට නීතියක් තියෙනවා කියන්න පුළුවන් කියන එක හොඳයි. ඒ වෙනුවෙන් කළ යුතු සාධාරණ ක්‍රමයක් තියෙනවා. ඒකට කියනවා ප්‍රජාතන්ත්‍රවාදය කියලා. එහෙම කතාවක් කියනවා. ඒක හොඳයි. හැබැයි තරහෙන් වෛරයෙන් ඉඳලා අපිට මෙච්චර දේවල් තිබුණා දැන් මේව නෑ කියලා ධර්මයෙන් සම්පූර්ණයෙන්ම බැහැර වෙලා. ඊළඟට තවත් පිරිසක් නිසා ඔයත් ඔබේ ළඟ තියෙන මේ කැම ටිකත් කෙරෙහි තරහින් අමනාපෙන් කැම රස දැනෙන්නෙත් නෑ. ඔබට කුස පිරෙන්නෙත් නෑ. කුසගින දැනෙන්නෙකුත් නෑ. එතකොට මේ අවස්ථා දෙකේදීම හොඳින් තියෙනකොටත් මානියටපත් වෙන්නේ නැතුව උපේක්ෂාවෙන් ඉන්නත් අඩුපාඩු සිද්ධ වෙනකොට තරහ වෛරය කරගන්න නැතුව අඩුපාඩු හදා ගන්නවා අවශ්‍ය කටයුතු කරනවා. නමුත් මේක තමයි ජීවිතය කියන්නේ. හොඳයි ආහාර පාන හොඳට තිබුණා. ලෙඩක් දුකක් හැදිලා කැම කන්න බැරි වුණොත් එහෙම දැන් මොකද වෙන්නේ? කොච්චර තිබුණත් කැම කන්න බෑ. එතකොට හිත පුරුදු කරලා නැතිනම් තමන් පහසුවෙන් තමන්ගේ හිත පෝෂණය කරගන්න කෙනෙක් බවට පත් වෙන්න ඒක තේරුම් ගන්න බැරි වුණොත් එයා කොයිතරම් දුක් වෙයිද? මට ගෙදරක් නෑ කියලා කොහොම හරි කියලා අපි ඉදිරි කරගත්ත කියමු. හැබැයි හිත පුරුදු නැතුව තෘෂ්ණාවෙන්ම නම් ඊර්ෂ්‍යා කරමින් අනිත් අයත් සමග ගලප ගනිමින් බොහෝ දේවල් කරගෙන මේ දේ කරගත්තේ. හැබැයි ඔබ හැම සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැබැයි ලෙඩක් දුකක් හැදිලා මට එක පඩියක්වත් නැගිට ගන්න බැරි වුණා. ඇඳේ තිබ්බමයි අනිත් පැත්තට හැරෙන්න බැරි තරමට රෝගයක් ඇති වුණා. ඒ අය සුවපත් වේවා. තුනුරුවන් සතු අනන්ත ගුණ බලින් ප්‍රාර්ථනා කරනවා. හිත පුරුදු කළ නැති වුණොත් දැන් මොකද වෙන්නේ? ගෙදර තට්ටු 2-3යි නැත්තම් කාමර කීපයයි ඇඳින්වක්වත් නැගිටින්න බැරි තැනට තිබුණා.
එයාට වෙන්නේ එයා කෙරෙහිම තරහෙන් වෛරයෙන් අඬමින් ඉන්න තමයි. ඒ නිසා තමයි මේ දැන් අෂ්ටලෝක ධර්මයේ ඔක්කොම විස්තර කරන වෙලාවක් නෑ පුතේ. නමුත් මේ විදියට ලාභ අයසස නින්දා ප්‍රශංසා සැප දුක් කියන අෂ්ටලෝක ධර්මයේම උපේක්ෂාව පුරුදු කරන අකම්පිත පුරුදු කරන්න මේ සුබර ගුණය පහසුවෙන් පෝෂණය කරන ඡාම් බව, සරල බව, ඊළඟ කරුණු තියෙනවා සල්ලහුක මුත්‍ති, අප්පකිච්ච සැහැල්ලු ඇවතුම් පැවතුම්. අල්පවෘත්‍ය කියන්නේ වැඩ කටයුතු කරන්න නැතුව කියන එක නෙමෙයි. කරන්න පුළුවන් දේ නිවැරදිව කරන්න, හරියට කරන්න, පිළිවෙලකට කරන්න යමක් ඉගෙන ගන්න. නැතුව මේ කම්මැලිකමට වැඩ කරන්න නැතුව කියන එක නෙමෙයි. අල්පවෘත්‍ය කියන්නේ වැඩ අඩුයි කියලා වැඩ නොකරින්න එක නෙමෙයි. කරන දේ හරියට පිළිවෙලට කරන්න. මේ දරුවන්ට අපි කියන්නේ නෑනේ මේ හොන්ඩර 10ක් අත් දෙකට දෙන්නේ නෑනේ ඔසවන්නේ කියලා. ඔසවන්න පුළුවන් ප්‍රමාණය දෙන්නේ. ඒ වගේ කරන්න පුළුවන් දේ ප්‍රමාණය පිළිවෙලට කරන්න. මේ ඔක්කොටම සුබර ගුණය මට ඕනම තැනක ඕනම පිරිසක් එක්ක කටයුතු කරන්න පුළුවන්, අකම්පිතව කටයුතු කරන්න පුළුවන් දෙයක්. රෙහන් මහත්මයාද බොහෝ විට කොයි සම්මුඛ පරීක්ෂණදී ඉන්ටර්විව් කරනකොට අහන දෙයක් තමයි can you work under stress? Can you work as a leader or team worker? ඒක අහන අනිත් අයත් එක්ක කටයුතු කරන්න. ස්ට්‍රෙස් එක යම් ඒ අවස්ථානෝ පීඩනය වැස්ස පින්න දෙන්න වෙන්න පුළුවන්. සමහරදාට වැඩ වැඩි වෙන්න පුළුවන්, අඩු වෙන්න පුළුවන්. විවිධ චරිත තියෙන අය වෙන්න පුළුවන්. ඒ හැම කෙනෙක් එක්කම උපේක්ෂාවෙන් වැඩ කරන්න පුළුවන් කෙනෙක්ද? ලෞකික වශයෙන් ඉගෙන ගන්න දරුවන්ට, තරුණ අයට, විවාහ වෙච්ච අයට ඉතින් හොඳටම බලපානවා. දෙන්නෙක් එකට එකතු වුණාම දෙන්න විඳ දරාගෙන පහසෙන් දෙන්න පෝෂණය කරගන්න පුළුවන් කෙනෙක්. මම ඔබව පෝෂණය කරන්න පුළුවන්ද? ඔබට මාව පෝෂණය කරන්න පහසෙන් පුළුවන්ද? අපි දෙන්නට අපිව ඉවසගෙන කටයුතු කරන්න පුළුවන්ද කියන තැනක මේක ධර්ම මාර්ගයමයි. ධර්ම මාර්ගයමයි පෙන්වම් කරන අත්හරිනවා කියන ජීවිතයේ යථාර්ථය දකිනවා කියන එක. අපිට තවත් ගැටලුවක් තියෙනවා. මම හිතන්නේ ඉංග්‍රීසි මාධ්‍යමෙන්ට ඕනේ. With the social and economic crisis, we are undergoing many hardships nowadays. So as Buddhists, how do we apply the virtue of Subara to our lifestyle? Of course, Dua. The Buddha said with the Four Noble Truth, according to Dukkha Satya, truth of suffering, unsatisfactory, truth of Dukkha. The Buddha said Jatipi Dukkha, Jarapi Dukkha, Vyadipi Dukkha, Maranapi Dukkha, and so on. Birth is suffering. For this type of, life is just, we have to say, is a happiness. Of course, if you are going to have kind of illusion, if you have kind of illusion, that means without knowing the reality of this life, if you are going to attach to the everything by thinking it's permanent, it's me, without these things I cannot survive, by thinking this way, if you are going to follow this life, that means illusion or delusion. That means with this kind of illusion, of course we are going to have an unhappy life. As a result of that, after death we are going to reborn in one of hells. So that's why just we have to say Jatipi Dukkha, birth is suffering. But at this time, we have to think having a birth is a happiness. Why? I got this rare chance, and then I can see the world. I met with my beloved parents, loved ones. I have to act accordingly as a human being. Also, I met with Buddha Sasana, the teachings of the Buddha. It's a rare teaching. The Buddha's teaching, of course I got. Therefore, I have to follow. I got this rare chance. You have to think that way. According to first truth of dukkha, the Buddha said, Yam pichang nalabati tampi dukkhang. What not we got, what you like. What we not getting what you like. Not getting what we like. That's the yang kinchisam. Yam pichang nalabati tampi dukkhang. Not getting what we like. That's the real nature of this life. Sometimes we may have lots of facilities and successful life, also all kind of progress in our life. Sometimes we may lose everything. Sometimes there are kind of problems. Sometimes we are having, kind of problems with the weather, nature, and economy and social crisis. There are lots of things. It depends on sometimes leaders, sometimes some peoples, some management. There are kind of things. But still, we have to train as Buddhists. We have to go through this kind of hardship. That means work harder. At the same time, be a friendly person towards all of us. At the same time, be a wise person. Sometimes you have to be, work with strategy. How to use these kind of things for this kind of economical problems and social problems without having anger and jealousy. At the same time, fighting each other without harming each other.
just we have to solve this problem. There are so many things. Overnight we can't do anything, but slowly we can overcome everything. That's the real nature of the life. The Buddha explained clearly. Of course, you have to go through this kind of hardship. Therefore, nowadays is a kind of problems, economic problems in our country. We have to go through, sometimes we are having lack of food and medication. There are so many things, but still we have to understand. We have to work harder to resolve problems. We have to work with other people with friendliness, with metta, and then that's the solution for our, especially for our mental peace. This is what, as Buddhists, just we are asking everybody. Thank you. හොඳයි. අපි එකතුලා ඉන්නේ ඔබ එකතුලා ඉන්නේ නිවන තුරුණු සිත් වැඩසටහනත් එක්ක තවත් දහම් කරුණු තිබෙනවා සාකච්ඡා කරන්න. අපි විරාමයක් අරන් එන්න. අපි බොහොම නමස්කාර පූර්වක ආරාධනා කර සිටියේ මත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනෙහි ප්‍රධාන අනුශාසක ආචාර්ය පිරිසේ ධම්මික ස්වාමින් වහන්සේට අපි කතා කරන්නේ අද සුභර ගුණය ගැන අපේ වැඩසටහනෙන්. අපි තවත් පුතෙක් සූදානම් වෙලා යන ප්‍රශ්න අහන්න. අවසරයි පින්වත් ස්වාමින් වහන්සේ. අප පෘථග්ජන පුද්ගලයන් වශයෙන් නොදැනවත්ම අපගේ සිත් ඇදී යන්නේ අන් අයට තියෙන නමුත් අපිට නැති දේවල් වලටමයි. හැබැයි අපි ලද්දෙන් සතුරීම කියන ගුණය ප්‍රගුණ කරමින් දෙමව්පියන්ට බරක් නොවි පහසුවෙන් පෝෂණය කිරීම ප්‍රගුණ කරන ආකාරය පැහැදිලි කර දෙන්න පුළුවන්ද? ඔව් පැහැදිලි පුතේ. දැන් අපි මුලින් සඳහන් කළා වගේ සුබර ගුණය පහසුවෙන් පෝෂණය කරන්න තමනුත් තමන්ට පෝෂණය වෙන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ. හිතින් අවබෝධයෙන් ඉවස ගන්න පුළුවන්කම ලැබෙන අවබෝධයෙන්. නැත්නම් අපි රිහන් මාත්මේ සමාන තියෙන්නේ අපි සිංහල වචනය ඇතුළේ සංස්කෘතිය යමක් කිව්වට පස්සේ නාහින් අඬා ඒක ගන්නවට බාර ගන්නවට වඩා කැමැත්තෙන් බාර ගන්න. ඒකට අකමැත්තෙන් වඩා කැමැත්තෙන් අවබෝධයෙන්. ඒක සුබර ගුණයේ හොඳ ලක්ෂණයක්. තමාට පහසුවෙන් පෝෂණය කරගන්න පුළුවන්. කැමැත්තෙම ඒක තේරුම් ගන්නවා. ඒක දෙමව්පියෝ දරුවෝ ස්වාමි භාර්යා වැඩිහිටියෝ අපි සමාජය තුළ හැම කෙනෙක්ම ආයතනයක වුණත් ඒක වෙන්න පුළුවන්. දැන් මේ වගේ දුෂ්කර කාලයක මේ වගේ මෙහෙමයි කටයුතු කරන වෙනද වගේ සීත කාමරයක් නැති වුණාට වෙනද වගේ පහසුකම් හැමදේම නැති වුණාට ලද දෙයින් ඒ දෙත් එක්ක කරන්න පුළුවන්කම ලැබෙන්න ඕන. දැන් පුතා ඇහුවේ ಗುಣ දෙකක් එක්ක යථාලාභ සන්තිට්ඨිය හේවත් ලද දෙයින් සතුටු වීම. ඒකට කියන්නේ contentment. ඒ ලද දෙයින් සතුටු වීමත් ඒ වගේම සුබර ගුණය පහසුවෙන් පෝෂණය කිරීම easily supportable. මේ ಗುಣ දෙක කොහොමද අපි පෝෂණය කරන්නේ ඒකට යොමු වෙන්නේ කියලා. තව ප්‍රශ්නේ තිබුණ පුතාගේ තමන්ට නැති දේවල් අන් අයට තියෙන දේවල් එක්ක නිතරම හැප්පෙනවා කියන එක. මේ තරංගකාරී සමාජය තුළ තියෙන එක ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. අනිත් එක්කෙන පරදයන්. Everybody is trying to compete each other. අනිත් එක්කෙන පරදන්න අනිත් එක්කෙන පරදවා යන්න තරංගයක ඉන්නේ. දැන් දහමත් එක්ක කවුරුවක් අපි තරංග කරන්න ඕනේ නැහැ. දැන් ඉගෙන ගන්නකොට දක්ෂ ඉගෙන ගන්නවා කියන තරංග කරන කියන්නේ තරහෙන් වෛරින් ඊර්ෂ්‍යාවෙන් පරද්දන කතාව නෙමෙයි. මගේ දක්ෂතාවයෙන් මම දිනනවා. හැබැයි අනිත් එක්කෙනාට අවශ්‍ය තැන උදව් කරනවා. දෙන්නේ දුවනකොට තරඟෙට දිනන්නේ කියලා එක්කෙනෙක් වැටුණා නම් ප්‍රබල ලෙස. හැබැයි එයාට අත දීලා නැගිටවල දුවලා දිනා ගන්න පුළුවන් නම් ඒක මානසික ගුණාංගයක්. ඕන දෙයක් වුණා දැන් කියලා මම දිනුවා කියලා ගිහිල්ලා සතුට වෙන වඩා අරය වැටිලා වේදනාවෙන් කෑ ගහද්දි මම දිනුවා කියලා සතුට වෙනවා කියන තැනට වඩා මානසික වශයෙන් හිතුවොත් හොඳ ලක්ෂණයක්. ඒ නිසා Tamanට නැති දේවලුත් අනුන්ට තියෙන දේවල් ගැන හිතලා දුක් වෙන්නේ නැතුව අනුන්ට තියෙන දේවල් හොඳ දෙයක් නා. දැන් ඉගෙන ගන්නකොට එයා මට වඩා හොඳින් සමත් වෙනවා. එයාට ඊර්ෂ්‍යා කරන්න ඕනේ. මගේ අඩුපාඩු හදාගෙන ඒ දේ ලබනවා. අනිත් එක්කෙනාට හොඳ දෙයක් ලැබිලා තියෙනවා. දැන් තරුණයම හොඳ ගියක් දොරක් හදාගෙන තියෙනවා. එයාට ඊර්ෂ්‍යා කරන්න ඕනේ සතුටු වෙන්න. එයාත් එක්ක කතා කරත් කමක් නැහැ හැකිනා. කොහොමද මම මගේ අඩුපාඩු හදාගෙන ධෛර්යයෙන් යුක්තව හැබැයි මට මාව දරා ගන්නත් පුළුවන් වෙන්න ඕනේ. පහසුවෙන් පෝෂණය කරන්න. බැරි ණය අරගෙන ගිහිල්ලා ඊට පස්සේ නිින්ද යන එකක් නෑ. නේද? ඊට පස්සේ ගෙදරක් ගැටලු ඇති වෙන්න පුළුවන්. ඔක්කොම උකස් කරලා බැංකු වලට ණය වෙලා දන්නවනේ යාන වාහන ගන්න ගිහිල්ලා ඒවට අර ලීස් කරනවා කියලා ඒ අය ඇවිල්ලා ඊළඟට උදුර ගන්න හදනකොට ලොකු ගැටලු වලටපත් වෙන්නේ මේ හැම දෙයක්ම අනුන්ට තියෙනවා මට නැහැ කියන තැන දකින්න හොඳ දෙයට. අරයා හොඳ ගුණවත් තියෙනවා. මට හරියට තරහ යනවා. එයාට එහෙම නැහැ. එයාට හොඳට මතක හිටිනවා. මට ටිකක් අඩුයි. මම කොහොමද ඒක දිනු කර අන්න ඒව දකින්න. එහෙම නැතුව බැරි දේවල් වලට අරයට තියෙනවා කියලා හිතේ පීඩනයක් ඇති කර ඊළඟට ඊර්ෂ්‍යාවක් ඇති කරගෙන නොදැනුවත්වම වංචාවලට යොමු වෙන්න පුළුවන්. මේ හොඳ ಗುಣ තියෙන තනතුරු දරන අය ඔය අහපු ප්‍රශ්නෙට අදාළව අනුන්ට තියෙන දේවල් Tamanට ලබන්න ඊපස්සේ වංචා කරනවා. සමහර වැඩිහිටියෝ
දුවගේ පුතාගේ මංගල්‍ය කරන්න අරගෙවල් මෙහෙම කරා. මට මේක කරන්න බෑ කියලා වංචා කරපු තැන් සමහරු මත්කුඩු විකුණලා සල්ලි හම්බ කරන්න උත්සාහ කරපු තැන් ඉතින් තරුණ දරුවෝ හැටියට අහපු ප්‍රශ්නේ හොඳ ප්‍රශ්නයක්. අනුන් ගැන හිතන්න හොඳ දෙයක්. හැබැයි හොඳ දෙයටත් යන්න ඕනේ හොඳ විදියට. කරුණා මෛත්‍රී දේ තමාට පහසුවෙන් පෝෂණය කරන්න පුළුවන් වෙනකොට ඒක හොඳ ගුණයක් හැටියට දකින්න පුළුවන් වෙයි. Most Venerable Swamin Wahansa, from the good karma we have done, we have got a human life. With the human life and as from the human life, how do we maintain a simple lifestyle with the resources we have? It depends on your understanding. It depends on your understanding. Of course, we have done lots of meritorious deeds in our past lives. As a result of, we got this rare chance. Kicho manusa patilabo, being a human is so rare. Of course, we have done even unwholesome activities, so bad things, so evil karma in our past lives. As a result of, we have been suffered a lot in the past. And then we have done lots of good things. As a result of that, we got this chance. I mean, we became a human. And then you have to maintain your human qualities or humane feelings without doing any kind of evil activities towards yourself and towards others. Always just keep in your mind, being a human is so rare. I got this rare chance. Compared to animal world, we cannot count animal world, but we are able to count human heads. 2 weeks ago, Mr. Rehan, this is completed 8 billion world population. But it's a very simple thing. It's a very simple, very short things compared to animal world. Animal world is unable to count, but human heads are countable. So always just think about that. I got this rare chance. Therefore, I had to use for a good cause, always work harder, study well. When you go to university or higher studies, just work harder. Because I have to use this rare chance for a good cause. And then human feelings, just I have to maintain, right? When we talk about easily supportable, it's very important for this goals. It's very important. Always think in your mind, moment by moment, we are losing our time. Though people are saying in this era, we are having 100 years long life, but everybody can go through. Everybody cannot live until they completed 100 years long. Right? Therefore, any time we may leave this world, keeping everything behind. By knowing this truth, we got this rare chance with a good kusala karma or wholesome karma, without forgetting about that. I don't want to accumulate any kind of evil karma or akusala karma. Always just you have to follow good things or punya or wholesome activities, and then I'm going to be a good person, good human, with humane feelings of love and compassion. And then you can be satisfied with this human life, what you got. At the same time, after that, definitely, if you have not eradicated all kind of disease, definitely you can have one of heavens. Thank you. අපිට තවත් දහම් කරුණු සාකච්ඡා කරන්න තියෙනවා. අපිට දෙන්න පුංචි විරාමයක්. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මිරිසිය ධම්මික ස්වාමීන් වහන්සේ වැඩ සිටිනවා අපිත් එක්ක. මේ දහම් පාසලේ බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලේ අපේ තවත් දරුවෙක් සූදානම් වෙන ප්‍රශ්නයකට. අවසරයි ගරුනායක ස්වාමීන් වහන්සේ. වර්තමානයේ පවතින තරඟකාරී අධ්‍යාපන රටාව තුල මනස ඒකාකාරීව නිර්වුල් පවත්වා ගැනීමෙන් සහ සාමාන්‍ය පෙළ උසස් පෙළ වැනි තරඟ විභාග වලින් ලැබෙන ප්‍රතිඵල හමුවේ එම ප්‍රතිඵල අපි දරාගන්නේ කෙසේද සුබර ගුණයට අනුව? හැබැයි හොඳයි. ඉතින් පුතාට මේ දවස්වල හොඳ අත්දැකීමක් තියෙනවා. මොකද ඒ දරුවා සාමාන්‍ය පෙළ විභාගයෙන් හොඳ ප්‍රතිඵලයක් අරගෙන ඒ 9ක් ඇතුව මේ ගොඩක් දරුවෝ වගේ හොඳ ප්‍රතිඵලයක් අරගෙන එතකොට මේ ප්‍රතිඵලයට ප්‍රතිඵලය ලබන්න මොන තරම් ඔබ උත්සාහයක් ගත්තද? අම්මයි අපච්චි මොන තරම් කැපකිරීමක් කරාද? දෙමව්පියන්ටත් කරදරයක් නොකොට. ඒ කියන්නේ මට මේ පොත්පත් ඕන, මේ දේවල් ඕන, මේ කෑම ඕන, මේ දේවල් ඕන, මට මේව නැතුව බෑ. මේන් තොරව අනාගතය ගැන හිතලා තමනුත් හොඳින් දරාගෙන කටයුතු කරලා දෙමව්පියන්ටත් තමන්ව කරදරකාරී දරුවෙක් නොවි. මොකද උගන්වන්න දෙමව්පියෝ මහන්සි වුණත් හැබැයි දෙමව්පියන්ට දුක් දෙන කරදර කරන කෙනෙක් වෙන්න ඕනේ නැහැ. මොකද අපි ඉගෙන ගන්නෙත් ඒ මනුස්සකමත් එක්කනේ ඉගෙන ගන්න ගුණ නැනනේ. ඒ දෙකත් එක්කනේ. එතකොට ඒ අනුව කටයුතු කළා මම හොඳ ප්‍රතිඵලයක් ලැබලා
ඉදිරියටත් ඉහළ කටයුතු කරලා උසස් අධ්‍යාපනය ලබන්න මේ පහසුවෙන් පෝෂණය කරනවා කියන එක දකින්න පුළුවන්. එතකොට තව මේට වඩා ලොකු කාලයක් එක්ක මහන්සි වෙන්න ඕනේ. මම ඔබට එක කියන්නේ දුක් විඳින කාලයක් කියලා. දුක තීරණය වෙන රහන් මහත්මයේදී අපි දැන් මේ සුබර ගුණයෙන් අනුව දකින අනුව සමහර කෙනෙකුට පැදුරේ හිටියත් ඒක දුක් නෙවෙයි සතුටින් ඉන්න පුළුවන්. සමහර කෙනෙකුට gedara හොඳම පහසුකම් ඔක්කොම දීලත් එයාට කිසිම සතුටක් නැහැ වගේ. ලද දෙයින් කිසි දෙයකින් සතුට වෙන්නේ නැහැ. දෙනකන් හොඳයි, ගන්නකන් හොඳයි. ඊට පස්සේ කිසිම සතුටක් ඇත්තේ නැහැ. මට දැන් එපා. මට දැන් වෙනත් එකක් ඕනේ. වෙනත් පෙනුමක්, වෙනත් හඬක්. හැමදාම අලුත්. ඕක තමයි මේ ධර්මයේ පුරුදුන කරම හිතේ ඇති වෙන ගැටලු. අවසානයේ ජීවිතවල ලොකු ගැටලු ඇති කරගන්නවා. ඒ නිසා සුබර ගුණයත් එක්ක පහසුවෙන් පෝෂණය වෙන දෙයත් එක්ක මේ ඔබ වචනේ පාවිච්චි කළා තරංකාරී කියන මේ කාලයේ ස්වභාවය අනුව. නමුත් ඒක උත්සාහය අදිෂ්ඨානයත් එක්ක අනුන්ටත් උදව්පකාරගෙන සත්පුරුෂ මිනිසෙක් ඇටිට මං ජීවත් වෙන වර්තමාන කාලයේ මේ වගේ සූසුකම් තියෙන්න ඕන. ඒකට සූසෙක් වෙන්න ඕන කියන තැනක හිතපාත් වෙන. හැබැයි සූසුකම් ලබන්නත් මම අනුන්ට කරදර කරලා වංචා කරලා එහෙම දෙයක් කරලා නම් මම මේක කරන්නේ නැහැ. ඒක මට තේරුමක් නැහැ. හේතුව මේ ලෝකෙ ගිනි අනුභව කරා වගේ වෙනවා. මරණ මංචකේ හරි මතක් වුණා මට සැනසෙල්ලක් නැහැ. මොන විදිය උසස් අධ්‍යාපනයක් ලබාගෙන ඔටුනු පළඳගෙන ඉන්නවා කිව්වා. එවැනි නොවි මම යහපත් ලෙස මහන්සි වෙලා ධෛර්යයෙන් මට දරා ගන්න පුළුවන්. භාවනා ක්‍රමයක් ඕනනම් ආනාපාන සතියත් එක්ක ජීවිතයේ යථාර්ථය හට අරගෙන බිඳී නැතිව යනවා කියන අවබෝධයත් එක්ක ආනාපාන සතිය පුරුදු කරලා තමාගේ හුස්මෙන් තමාට කාය සංස්කාරයක් වගේ කතා කරලා විභාග වලට සූදානම් වෙන ජීවිතයට මුහුණ දෙන තරුණ මධ්‍යම වැඩිහිටි ඕනම කෙනෙකුට තරංගකාරී කියන තැනින් ඈත් වෙලා මම මගේ ජීවිතය හඳුනා ගන්නවා කියන තැනකට හිත පුරුදු කරන්න පුළුවන්. Most Venerable Swamin Wahansa, as the younger generation, it's a bit difficult us to maintain a simple lifestyle. Even though we know that this life is impermanent, we are trying to impress people. We are trying to maintain social standards. Swamin Wahansa, how can we overcome this? How can we get used to a simple lifestyle? Of course, Tarusi, simply just we have to train our mind step by step. As our own experience, when we offer flowers, beautiful flowers, just we know these flowers are subject to get withered. Having competition with our own body is subject to get sick and old. By knowing this truth, whether we are rich or not, whether we are educated or not, of course we have to go through sicknesses, old age. Finally, at any time, we may face for a death. That's the real nature of this life. By knowing this truth, of course, there are kind of social standards. There are kind of acceptance among young children, among young people, even among senior people. There are so many things. But if we are trained our mind to accept the real nature of this truth, that means anicca, dukkha, anatta. If when we say these kind of teachings, we are not going to ask anyone to cry, but to be mindful with the real nature of this life. Anicca means impermanence. Nothing is permanent. Nothing is permanent. By knowing this truth, live now. At the present moment, do your things with pure mind. Be a human. Have a human feelings of love and compassion. Start with your family members, at your workplace, with other friendly people. Just work with. And then you feel everything is impermanent. Therefore, I have to be mindful and then to do good things. At the same time, dukkha. Dukkha means unsatisfactory. Not getting what we want or what we need. We know we cannot fulfill all kind of our thoughts by knowing, but still we have to be satisfied what we got. That means contentment you are supposed to follow. At the same time, anatta, I don't have 100% control over my body and over my feelings. But if with our understanding and realization, we are able to tackle with our own feelings. Sometimes there are some social standards, but we know I am simple. I am all right, I am virtuous, I am right, I am not going to violate any rules. Therefore, that's why somebody is just having, very nice, beautiful car or fancy house and clothes. That's fine. I am simple. This is what I am able to maintain. So I am happy because I am not abusing any kind of system. I am a good person. By thinking this way, train your mind, accept the truth, and then we call as subara, quality of subara, what you are following with. Thank you, Anumodana. මේ හොඳනේ
මම හිතනවා තරුණයෝ විදිහට අපි හැම කෙනෙක්ටම තරුණයන්ට විතරක්ම නෙමෙයි මුළු මහත් සමාජයටම ප්‍රගුණ කළ යුතු උතුම් සදහම් කරුණක් ගැන අපි අද සඳහන් කරේ. අපි සාකච්ඡා කරේ. බොහොමත්ම නමස්කාර පූර්වක අපි ස්තුතිවන්ත වෙනවා. බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ ප්‍රධාන අනුශාසක ආචාර්ය මෙරිසිය ධම්මික ස්වාමින් වහන්සේට තෙරුවන් සරණයි අපේ හැමදෙරනේ. පුණ්‍ය අනුමෝදනා කරන ඔබ වහන්සේට මේ විදිහේ දහම් කරුණු අපිට පහදලා දෙනවට කියලා දෙනවට. ඒ වගේම බත්තරමුල්ල සිරි සුදස්සනාරාම සදහම් සෙනසුනේ දහම් පාසලේ ඉංග්‍රීසි මාධ්‍යයෙන් වගේම සිංහල මාධ්‍යයෙන් කියන මාධ්‍යයන් දෙකෙන්ම දහම් කරුණු අධ්‍යාපනය හදාරන අපේ දරුවන්ටත් සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම ඔබතුමියට නීති ශිෂ්‍යාවටත් ස්තුතිවන්ත වෙනවා අපි. අපි සෝදානම් වෙන්නේ වැඩසටහන සමුගන්ට. හැබැයි සමුගන්න වෙලාවේදී මම ඉල්ලලා හිටිනවා මේ වැඩසටහන බලලා ඔබ ඒ කණෙන් අහලා මේ කණෙන් මේක පිට කරන්න නැතුව මම හිතනවා අපේ හාමුදුරනේ මේ සුභර ගුණය කියන එක ප්‍රැක්ටිස් කරන්න ඕන එකක්. හරිද බෝ? ඒ නිසා ඒක හරියට පුහුණු වෙන්න ප්‍රගුණ කරන්න. ඒ විදිහට අපි ජීවත් වෙමු. ඒක මුලදී අමාරු වෙයි. හැබැයි මමත් උත්සාහ කරනවා මෙතන පටන් මේ විදිහට ජීවත් වෙන්න. එතකොට මේ කරුණු අහනකොටත් අපිට හිතතර හරි සහනයක් දැනෙනවා. පුහුණු වෙලා හරි විදිහට මේක ඉටු කරගෙන යනකොට කොයිතරම්නම් සහනයක් දැනෙයිද? මේ කාරණා තවත් අයට ඔබ බෙදා හරින්න කියන කාරණෙත් ඉල්ලන ගමන් අපි සූදානම් සමුගන්ට අපේ වැඩසටහනෙන් නිවෙන තුරුණු සිත් මේ ඔබේ වැඩසටහන.